ටෙක්නෝජි වීඩියෝ කියන කොටසම වීඩියෝයක් කියලා කියන්නේ ටෙක්නෝලජි එකක් ඉලෙක්ට්‍රොනිකලි කැප්චර් කර ගැනීම, රෙකෝඩින් කර ගැනීම, ඒක ප්‍රොසෙසින් කර ගැනීම, ස්ටෝර් කර ගැනීම, ට්‍රාන්ස්මිට් කර කිරීම වගේ දේවල් ඉලෙක්ට්‍රොනිකලි කිරීම තමයි මේ වීඩියෝ එකෙන් කරන්නේ. එතකොට මේ වීඩියෝ සිග්නල් ගත්තොත් කොටස් දෙකක් තියෙනවා, ඇනලොග් වීඩියෝස් ඇන්ඩ් ඩිජිටල් වීඩියෝ. දැන් ඇනලොග් වීඩියෝස් වල තියෙන්නේ ලුමිනන්ස් එකයි ක්‍රොමිනන්ස් එකයි. ඒ ලුමිනන්ස් කියලා කියන්නේ බ්‍රයිට්නස් එක, ක්‍රොමිනන්ස් කියන්නේ කලර් එක. එතකොට මේ සිග්නල් ලබා දීම වීමට ටයිප්ස් තුනක් තියෙනවා, කොම්පොනන්ට්, කොම්පොසයිට්, ස් වීඩියෝ. කොම්පොනන්ට් එක තමයි හොඳනම ක්වලිටි එක, ඊට පස්සේ ස් වීඩියෝ, ඊට පස්සේ තමයි කොම්පොසයිට් කියලා කියන්නේ. මොනවා කියන්නේ මේවා තුන. මේ තුනක් තුනක් එකතු කරලා يعني වයර් කොම්පොනන්ට් වල වයර් තුනක් තියෙනවා. එකක් තමයි එක වයරයකින් බ්‍රයිට්නස් යනවා, අනිත් වයර් දෙකෙන්ම කලර්ස්, يعني UNV විදිහට කලර්ස් දෙයක් යනවා. එතකොට මේකේ ගොඩක් හොඳ ක්වලිටියක් හම් වෙනවා. නමුත් මේකේ ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි බෑන්ඩ් විඩ්ත් එක ගොඩක් ලොකුයි. S වීඩියෝ වල තියෙන්නේ එක වයර් එකක් තමයි ඇත්තටම තිබ්බොත්. නමුත් ඒක සිග්නල් දෙයක් විදිහට තමයි අතුලින් යන්නේ. එතකොට පේන්නේ නිකන් එක වයරයක් විදිහට තමයි. දැන් මෙතන මේ ගත්තොත් කොම්පොනන්ට් කියන්නේ මේ තුන්ට සම්බන්ධ කිරීම. එතකොට මේක මෙන්න මේක තමයි, මේක ඇත්තටම වයර් දෙකක් තියෙනවා. මෙන්න මෙතන පේනවා ඔයගලන්ට, මේ 32 පේනවා. එතකොට මේක කරන්න පුළුවන්. එතකොට මේ වයර් දෙකකින් ඇතුලින් කරන ඒ සෙපරේට් සිග්නල් දෙකක් යවනවා. ඒකෙන් කරන්නේ අර දැන් කොම්පොනන්ට් එකේදී ක්‍රොමාවලට දෙකක් තියෙනවානේ. ඒක මේක එකයි කරන්නේ, ලුමිනන්ස් ඇන් ක්‍රොමා දෙකක් විතරයි තියෙන්නේ. එතකොට මේකෙදී අර කොම්පොනන්ට් තරම්ම ගොඩක් හොඳ ක්වලිටියක් නැහැ. නමුත් මේකෙන් හොඳ ක්වලිටියක් හම් වෙනවා. එතකොට කොම්පොසයිට් කියලා කියන්නේ ක්‍රොමා එකයි ලුමිනන්ස් එකයි දෙකම එකතු කරලා එක කේබල් එකකින් යවනවා. දැන් මේ DVD එක බලන්න, මෙතන තියෙන්නේ කොම්පොසයිට් කියන එක. මෙතන මේ කොම්පොසයිට් එක තමයි මේක මෙතනින් යූස් කරන්නේ. එතකොට එක එක සිග්නල් යවන ක්‍රම. එතකොට ඩිජිටල් වීඩියෝ කියලා කියන්නේ ඩිජිටල් සිග්නල් එකක් ට්‍රාන්ස්ෆර් කරලා තමයි මේ ඩිජිටල් වීඩියෝ කියන එක යවන්නේ. එතකොට ඩිජිටල් වීඩියෝ වල හොඳ තමයි දැන් අපි කම්පියුටරෙන් බලන්නේ ඩිජිටල් ක්‍රමේ ඩිජිටල් වීඩියෝස්. එතකොට TV එකයි TV එකෙන් يعني අපි උදාහරණ DVD එකෙන් DVD දැන් DVD ප්ලේයර් එකකින් TV එකට අපි ෆිල්ම් බලන්න දානකොට එතන වෙන්නේ ඇනලොග් සිග්නල් එක. අපි කම්පියුටරෙන් එකක් බලද්දී එතන වෙන්නේ ඩිජිටල් සිග්නල් එක. ඩිජිටල් සිග්නල් වල හොඳකම තමයි ඒක ස්ටෝරේජ් එක වැඩි, ගොඩක් ස්ටෝරේජ් එකක් යනවා. ඒත් එඩිට් කරන්න පුළුවන්. අනිත් මීඩියා ටයිප්ස් එක ඉන්ටග්‍රේට් කරන්න පුළුවන්. කියන්නේ මේ මේක තමයි ඇඩ්වාන්ටේජස්. ඩිස්ඇඩ්වාන්ටේජ් එක ගොඩක් ස්ටෝරේජ් එක යනවා. ස්ටෝරේජ් වැඩි වෙච්ච ගමන් ට්‍රාන්ස්ෆර් රේට් එක වැඩි වෙනවා. يعني හයි ට්‍රාන්ස්ෆර් රේට් එකක් ඕන වෙනවා. ඊට පස්සේ ක්වොලිටි වැඩි වෙන්න ඒ ෆයිල් සයිස් එක වැඩි වෙනවා. ඊළඟට අපි කතා කරනවා වීඩියෝ ස්ටෑන්ඩඩ්ස් ගැන. මේකෙදි ගොඩක් වැදගත් වෙන්නේ මේ එක එක වීඩියෝ ස්ටෑන්ඩඩ්ස් වලට අදාළ ස්කෑන් ලයින්ස්, ෆ්‍රේම් රේට් එක, ඊයාසේ ඒ වගේ දේවල් තමයි දැන ගැනීම තමයි මේක වැදගත් වෙන්නේ. එතකොට රීෆ්‍රෙෂ් රේට් එක 60 හර්ට්ස්, මේ පැලුයි SCCM 50 හර්ට්ස්, මේක 525, මේක 625. එතකොට අන්න වගේ දේවල්. ඊට අමතරව ෆ්‍රේම් රේට් එක දැන් NTSC වල 30ක් තියෙනවා, පැල් වල 25ක් තියෙනවා. එතකොට මේ NTSC කියන එක රටවල් يعني එක කොටසක තමයි භාවිතා වෙන්නේ. පැල් එක තව කොටසක, SCCM තව කොටසක. අන්න ඒ වගේ දේවල් තමයි මේක වෙනස්කම් අඳුරගන්න තියෙන්නේ. HDTV වල ගොඩක් high resolution එක තියෙනවා. එතකොට ගොඩක් හොඳ quality ඒවා එනවා HDTV වල. මේ කියන්නේ දැන් progressive scanning and interlaced videos. මේකෙන් කියන්නේ දැන්
ප්‍රේමයක් එන්නේ එක දෙක තුන හතර පිළිවෙල එකක් එනවා මේ ගානට මෙහෙම මේ මේ පැත්තෙන් මේ පැත්තට එන එක දෙක තුන හතර පාය එහෙමම එන්නේ. හැබැයි ඉන්ටර්ලේස් එන්නේ එහෙම නෙවෙයි, මේ පැත්තකින් එක දෙක තුන හතර ඒ පැත්ත එනවා, හය හතර අට නමය දහය තව පැත්තකින්. අන්නේ ඒ ක්‍රමයට තමයි මේ ඉන්ටර්ලේස් ක්‍රමයෙන් එන්නේ. එතකොට දෙපැත්තකින් තමයි එන්නේ, මේක එක පැත්තකින් එන්න එක පැත්තෙන් එනවා කියන්නේ වීඩියෝ සිග්නල් එකක් එන්නේ මේ එක ඉමේජ් එකක් පේන්න ලයින්ස් එන්නේ එක පැත්තකින්. ඉන්ටර්ලේස් වලදී පැති දෙකෙන් වෙනවා. එතකොට මේකෙදි බෑන්ඩ් විඩ්ත් ගොඩක් අඩුයි, මොකද ස්කෑන් ලයින්ස් භාගයට භාගයක් අඩු වෙනවා. නමුත් මෙතනදී ප්‍රශ්නයක් එනවා, ඉන්ටර්ලේස් ඒව කරන්න බෑ, ගොඩක් ස්පෝ ඉක්මනට ඉක්මනට චලනය වෙන දේවල් වල කරන්න බෑ. බලන්න මෙතන දැන් කලින් තියෙන්නේ දැන් ප්‍රෝග්‍රෙසිව් එක. එතකොට ඊට පස්සේ අපි දෙවැනි එකට මාරු වෙනවා, ඉන්ටර්ලේස් වීඩියෝ සිස්ටම් එකට බාහම වෙනවා. එතකොට මේක චලනය වෙන්නේ නැත්තම් මේ හරියද වගේ ඉච්චර අවුලක් නැහැ, ලොකුම ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ දැන් අත හොල්ලද්දි අපිට මේ පොඩි බොඳවීමක් තියෙනවා, මෙන්න මේ වගේ සිද්ධියක් තියෙනවා. එතකොට ඒක වෙන්නේ ඉන්ටර්ලේස් වලදී, මොකද එක පැත්තකින් ෆ්‍රේම් ටිකක් එනවා, එතකොට ඊට සමානුපාතික අනිත් පැත්තෙන් ෆ්‍රේම් ටික එන්නේ. ඒකින්ද මේක නිකන් මේ ඉෆෙක්ට් එකක් එනවා. එතකොට දැන් ස්පෝර්ට්ස් වගේ දේවල් ස්පෝර්ට්ස් නිකන් ගොඩාක් ඉක්මටික්මට චලනය වෙන දේවල් වලට මේ ඉන්ටර්ලේස් ක්‍රමය භාවිතා කරන්නේ, ප්‍රෝග්‍රෙසිව් ස්කෑන් එක තමයි භාවිතා කරන්නේ. ඩිජිටල් වීඩියෝ එක වගේම හැම එකම ඇනිමේෂන් එක පවා සිංගල් ඉමේජ් ගොඩක ඩිස්ප්ලේ වීමක් තමයි තියෙන්නේ. එතකොට ඒ සිංගල් ඉමේජ් එකට කියනවා අපි ෆ්‍රේම් එක කියලා. එතකොට අපි ෆ්‍රේම් එකක් ගත්තොත් ෆ්‍රේම් එකට අපි සලකා බලන්න ඕනේ කණු කිපයක් තියෙනවා. ඒ ෆ්‍රේම් එක හයිට් එක, විඩ්ත් එක, කලර් ඩෙප්ත් එක වගේ දේවල් තමයි අපි මේක සලකා බලන්න ඕනේ. එතකොට ඊටත් අමතරව ෆ්‍රේම් රේට් එක, يعني ඒ වගේ ෆ්‍රේම්ස් කොච්චර තප්පරයට යනවද කියන එක අපි බලන්න. එතකොට අපි ෆ්‍රේම් සයිස් එක ගත්තොත්, يعني හයිට් එක වේට් එක ගත්තොත් කොමන් ෆ්‍රේම් සයිසස් තමයි 640 480 වගේ 320 240 යන මේ වගේ දේවල් තමයි. කලර් ඩෙප්ත් එක ගත්තොත් මේ අර ඉමේජස් වගේම තමයි, එක බිට් එකක් එක පික්සල් එක එක බිට් එක එක පික්සල් එකට තිබ්බොත් එතකොට කලර්ස් දෙකයි තමයි ප්‍රයෝගි වෙන්නේ. දැන් ඉතල කළුයි සුදුයි පාට දෙකම විතරයි. එතකොට 8 bits, කියන්නේ එක පික්සල් එකකට 8 bit assign කරොත් 256 colors changes වෙනවා. මේකෙන් තමයි resolution එක ගණන් කරන්නේ. එතකොට අපි මු 16 bit එක පික්සල් එක තිනවා නම් එතකොට 65535 වෙනවා. 24 bit, يعني උදාහරණයක් අර bit map images වලදී වෙන්නේ මේ වගේ දෙයක්. يعني එක පික්සල් එකකට 24 bits byte තුනක් assign කරලා තියෙනවා. එතකොට 16.7 million colors අපිට use කරන්න පුළුවන්. මේ colors ප්‍රමාණය වැඩි වෙන හොඳ image එකක් එනවා, හොඳ quality image එකක් එනවා. එතකොට මේ 1 bit එක තිබ්බොත් කලුයි සුදුයි. එතකොට හරියට පේන්නේ නැහැ. නමුත් 24 bit තිබ්බාම 16.7 million colors පේනවා. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ resolution එක නැත්තම් color depth එක වැඩි වෙන්නේ storage එක වැඩි වෙනවා. ඒ කියන්නේ ඒ ෆයිල් ඒ වීඩියෝ ෆයිල් size එක වැඩි වෙනවා. ඒවත් අපි පස්සේ කතා කරනවා. aspect ratio කියලා කියන්නේ width එකයි screen එකයි අතර අනුපාතය. එතකොට සාමාන්‍යයෙන් හැම ratio එකක්ම ගන්න නැහැ. සාමාන්‍යයෙන් ගන්නේ 4 බෙදීම 3 වගේ තමයි ගන්නේ. දැන් ගොඩක් අර LED TV නිසා wide screen තමයි, يعني ගොඩක් පැතලි තිර, يعني විත් එක ගොඩක් වැඩි. එතකොට අපි ගන්නේ 16 බෙදීම 9 කියන එක තමයි ගන්නේ. එතකොට 4 බෙදීම 3 සහ 16 බෙදීම 9 තමයි ගොඩක් යූස් වෙන්නේ. එතකොට අපි මොකක් හරි වීඩියෝයක් කරද්දී අපි මුලින්ම හිතා ගන්න ඕනේ මොකද්ද 4 බෙදීම 3ද නැත්නම් 16 බෙදීම 9ද කියන එක අපි හිතා ගන්න ඕනේ. හිතාගෙන තමයි ඒකට තමයි අපි වීඩියෝ හදන්න ඕනේ. එතකොට අපි මුලින්ම ගණන් බලන්න ඕනේ ඩිජිටල් වීඩියෝ සයිස් එක ගණන් කරන්න ඕනේ. එතකොට ඒකට ඕන වෙන්නේ ෆ්‍රේම් එකේ සයිස් එක. ඒ කියන්නේ width එක height එක.
මුලින්ම වීත්තකින් හයිට්ෙන් වැඩි කල්ලා ඒක බයිට් ගානින් වැඩි කරනවා කල ඩෙප් එක. අපි උදාහරණය ගත්තොත් එක බිට් එකයි තියෙන. එතකොට එක බෙදීම අට. අපිම බිට් 24ක් තියෙනවා. එතකොට 24 බෙදීම අට. ඒ කියන්නේ 3යි. 3ෙන් තමයි වැඩි වෙන්න ඕනේ ෆ්‍රේම් සයිස් එක. එතකොට එක ෆ්‍රේම් එකකට මෙච්චරයි කලර් ඩෙප් එක වැඩි කරාම එතකොට එක ෆ්‍රේම් එකකට කලර් ඩෙප් සයිස් එක එනවා. එතකොට ෆ්‍රේම් රේට් එකෙන් තප්පරේට කොච්චර ෆ්‍රේම් ගන්නද? එතකොට තප්පරයකට වෙන්නේ තප්පරයකට කොච්චර සයිස් එකක් එනවද කියලා කරන්න අපි ෆ්‍රේම් රේට් එකනුත් වැඩි කරනවා. ඊට පස්සේ ඒ තප්පර එකනේ. එතකොට වීඩියෝ සමන තප්පර ගානක් තියෙනවා. එතකොට තප්පර ගානනුත් වැඩි කරනවා. එතකොට FCRT වලින් කරන්නේ මෙන්න මේ වගේ එකක්. මුලින්ම ෆ්‍රේම් එක සයිස් එක ගන්නවා. ඊට පස්සේ ඒකට කලර් ඩෙප්ත් එකෙන් වැඩි කරනවා. කලර් ඩෙප්ත් එක ආපහු ෆ්‍රේම් රේට් එකෙන් වැඩි කරනවා. ඊයද ටයිමින්ග් වැඩි කරනවා. එතකොට මේක තමයි ගානක් මේ වීඩියෝ ෆයිල් සයිස් එක. එතකොට මෙතනදී ඕඩියෝ එකනුත් මේකත් එකතු කළා. ඒකෙන් කරන්නේ මෙහෙමයි. සෑම්ප්ලින් රේට් කියලා කියන්නේ කොච්චර සෑම්පල්ස් ගන්නවද තප්පරයකට. එතකොට මේක සෑම්පල්ස් ගන්නවා 44,100 සෑම්පල්ස් ගන්නවා. ඒ සෑම්පල්ස් එකට කොච්චර බිට් කියන්නේ සවුන්ඩ් රිසලූෂන් එක. කියන්නේ 8 බිට් සයින් වෙලා. කියන්නේ එක සෑම්පල් එකට 8 බිට් සයින් වෙලා තියෙන්නේ. එතකොට 44,100 අටෙන් වැඩි කරනවා. ඒ වගේ දැන් ස්ටීරියෝ ගත්තොත් ඒක දෙකෙන් බෙදන්න ඕනේ. මෙතන ස්ටීරියෝන් තියෙන. ඒතකොට දෙකෙන් බෙදන්න ඕනේ. ඒ වගේ අනිත් එක දැන් තප්පර දැන් ඕඩියෝ ෆයිල් එකක් උනත් එක තප්පරෙන් ඉවරයි නෑනේ. ඒතකොට තප්පර ගානක් තියෙනවා. ඒතකොට මේකේ නම් තප්පර 10ක් තියෙනවා. ඒක තප්පර 10න් වැඩි වෙන්න ඕනේ. එතකොට ඒ මේ වීඩියෝ ෆයිල් සයිස් එකයි මේක ඕඩියෝ ෆයිල් සයිස් එක එකතු කරලා පස් නම්මයි මේ ෆුල්ම ඒ ෆයිල් එකේ වීඩියෝ සයිස් එක හම්බ වෙන්නේ. එතකොට ඇත්තටම ගත්තොත් අපි වීඩියෝ ෆයිල් සයිස් එක ගොඩක් වැඩි වෙන්න බෑ. මොකද මේ ගොඩක් ස්ටෝරේජ් එක ඕනෙනවා වීඩියෝ ෆයිල් එකට. ඒකින්ද අපි කරන්නේ මේ වින්ඩෝ එකේ يعني වේට් එක හයිට් එක අඩු කරනවා, නැත්නම් කලර් ඩෙප්ත් එක අඩු කරනවා, නැත්නම් ෆ්‍රේම් රේට් එක අඩු කරනවා. ඊටත් අමතරව අපි යූස් කරන දෙයක් තමයි කම්ප්‍රෙස් ෆයිල් එක. කම්ප්‍රෙස් ෆයිල් එක يعني AVI, MPEG වගේ ෆයිල් ෆෝමැට් ගොඩක් බරක් ගොඩක් ලොකු ස්ටෝරේජ් එකක් තියෙනවා. නමුත් MP4 වල ස්ටෝරේජ් එක අඩුයි. ඒ කියන්නේ ඒක කම්ප්‍රෙස් කරලා තියෙන්නේ. PDF ෆයිල් සයිසස් ගත්තොත් MPEG, MOV, AVI, RIA ඒ වගේ දේවල් තමයි ගොඩක් ප්‍රයෝජනවත්, ගොඩක් යූස් ප්‍රොපියුලර්. ඉතින් MPEG තමයි ගොඩක් ප්‍රොපියුලර් එක. ඉතින් MOV කියන්නේ Apple's වල භාවිතා කරන වීඩියෝ ෆයිල් ෆෝමැට් එක. AVI කියන්නේ Microsoft වල පාවිච්චි කරන වීඩියෝ ෆෝමැට් එක. එතකොට ඒව තමයි තියෙන්නේ. මීට අමතරව MP4 කියලා තියෙනවා කලින් කිව්වා වගේ. අපි ඩිජිටල් වීඩියෝ ප්‍රොඩක්ෂන් එකක් හදද්දී බේසික්ස් අපි දැනගන්න ඕන දෙයක් තියෙනවා. මුලින්ම අපිට වීඩියෝ කියන්නේ ගොඩක් ලොකු ස්ටෝරේජ් එකක් ඕන එකක්. ඒකින්ද අපි ලොකුම හාඩ් ඩිස්ක්, ලොකු ෆාස්ට් ප්‍රොසෙසර්ස්, ප්ලේන් RAMs වගේ ලොකු ලොකු ඒවා දාන්න ඕනේ. මොකද නැත්තම් අතන මගදී ප්‍රශ්න එන්න පුළුවන්. ඒකින්ද ලොකු ප්‍රොඩක්ෂන් එන්වයරන්මන්ට් එකක් හදන්න ඕනේ. ඒ කියන්නේ හාඩ්වෙයාර්ස් ලොකු ඩක් ස්පීඩ්, ගොඩක් ස්ටෝරේජ් එක තියෙන ගොඩක් ඩේටා ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් ඒවා දාන්න ඕනේ. කැමරා එකක් වුණත් දාන්න ඕනේ ස්ටේබල් ප්ලැට්ෆෝම් එක. එතන ඩොලි ට්‍රැක්, ට්‍රයිපොඩ් වගේ දේවල් වල දාන්න ඕනේ. ඩොලි ට්‍රැක් කියලා කියන්නේ අර කරත්තයක් වගේ තියෙන මේ සාමාන්‍ය වීඩියෝ ෆිල්ම් මේව කරද්දී ට්‍රැක් එකක් උඩ පොඩි ඩොලියක් තියලා තමයි මේ කැමරාව එතන රඳවන්නේ. ඒතකොට ස්ටේබල් එකක් එනවා සහ ස්ටේබල් චලනයක් එනවා. ඒ වගේ ට්‍රයිපොඩ් වගේ පාවිච්චි කරන්න ඕනේ. අනිත් එක බෙටර් ඕඩියෝ, හොඳ එක්ස්ටර්නල් මයික්‍රොෆෝන් දාන්න ඕනේ. එතකොට අනිත් එක මම අර කලින් කිව්වේ තමයි ඇස්පෙක්ට් රේෂියෝ එක මුලින්ම ඩිසයින් කරන්න ඕනේ. එතකොට
බැරි වෙලාත් එහෙම ඩිසයින් කරන්න බැරි වුණොත් මේක ඇත්තටම බොඳ වීම නිකන් ප්‍රශ්න වෙනවා. දැන් මේ 16 බින්දීම 9 16 ර 9 කියන එක 4 බින්දීම 3 කරන්නේ මෙන්න මෙහෙමයි. නමුත් එතකොට මේ දැන් මෙතන තියෙන බෝට්ටුවක් වගේයක් තියෙනවා. එතකොට 16 බින්දීම 9 4 බින්දීම 3 කරොත් මේ බෝට්ටුව කියන එක නැති වෙනවා. ඒ වගේ එතකොට මෙතන zoom වීමක් වෙනවා. එතකොට ඇත්තටම ප්‍රශ්න වෙනවා. ඒකෙන් මුලින්ම කරන්න ඕනි අපි ඇස්පෙක්ට් රේෂියෝ එක මුලින්ම බලන්න ඕනේ. බල්ලා තමයි මේක කරන්න ඕනේ. ඒක තමයි ස්ටෝරි බෝඩින් කියන්නේ. ස්ටෝරි බෝඩින් කියන්නේ සාමාන්‍ය බේසික් ස්ට්‍රක්චර් එකක් හදා ගැනීම තමයි ප්‍රොඩක්ෂන් එක. අපි උදාහරණයක් වගේ ප්ලෑන් එකක් වගේ ප්‍රී ප්ලෑන් එකක් වගේ හදනවා. දැන් පොඩි එඩිට් එකකින් නිකන් අපි දල අදහසක් ගන්නවා. දැන් මොකක් ෆිල්ම් එකක් ගත්තොත් මේ සීන් එක ඊට පස්සේ යනවා, ඊට පස්සේ මේ සීන් එක යනවා, ඊට පස්සේ මේ සීන් එක යනවා. අනේ මම කියන එක පොඩි දලා අදහසක් අපි සටහන් කර ගන්නවා. ඒක තමයි ස්ටෝරි බෝඩ් කියලා කියන්නේ. ලයිට්නින් කියලා කියන්නේ මේ ලයිටින් කියලා කියන්නේ ලයිට් කන්ඩිෂන් හදන එක. එතකොට ගොඩාක් ලෝ වුණොත් ලයිට් කන්ඩිෂන් එක වීඩියෝ එක හරියට පේන්නේ නැහැ කියනවා. අනිත් නොයිසි වෙනවා. එතකොට ඒකෙන් හින්දා හොඳ ලයිට් එකක් දාන්න ඕනේ. අනිත් එක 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 ලයිට් වලින් එන ඉෆෙක්ට් එනවා. ඒවා අවම වන පරිදි තමයි මේ ලයිටින් ඉෆෙක්ට් එක දාන්න ඕනේ. එතකොට ක්‍රොමා කීස් කියලා කියන්නේ පසුබිමක් දානවා නම් අපි පිටිපස්සට කොළ පාට හරි නිල් පාට හරි බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න ඕනේ. උදාහරණයක් ගත්තොත් අර මුල් පිටුව වගේවල පිටිපස්සේ තියෙන يعني කලින් මුල් පිටුවේ පිටිපස්සේ තිබ්බේ බොරු බෑග්ග්‍රවුන්ඩ් එකක්. ඒ කියන්නේ කම්පියුටරෙන් හදපු බෑග්ග්‍රවුන්ඩ් එකක්. එතකොට ඒකේ දැන් පත්තර වල තියෙන නිල් පාට වගේ කොටස් අපිම නිල් පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාලා තියෙන කියලා. එතකොට මේ නිල් පාට බෑග්ග්‍රවුන්ඩ් පත්තර වල තියෙන නිල් පාට කොටස හින්දා ඒ නිල් පාට කොටස අර ඇඟ හරහා ගිහිල්ලා අර බෑග්ග්‍රවුන්ඩ් එක පේනවා. අන්න ඒ වගේ ප්‍රශ්න එනවා. ඒක හින්දා මේ නමුත් ගොඩක් ටීවී ෂෝස් වල සහ ගොඩක් ෆිල්ම් වල ගොඩක් රික්වෙස්ට් يعني සොංග්ස් රික්වෙස්ට් කරන ඒවල ගොඩක් පාවිච්චි කරන මේ කොමා කීස් කියන සිස්ටම් එක. එතකොට උදාහරණයක් ගත්තොත් අපිට පුළුවන් මේ ලහිරු පෙරදාගේ මේ කැස්සර කොස්සට සින්දුව අපිට ගන්න පුළුවන්. එතකොට මේකෙදි මේ බෑග්ග්‍රවුන්ඩ් එක කොළපාර බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. එතකොට ඒකට තමයි යා ඒක හදන්නේ. එතකොට වෙනම මෙහෙම මුලින් එකක් ඊට පස්සේ හදනවා. බෑග්ග්‍රවුන්ඩ් එක එකතු වෙලා අන්න මෙන්න මේ වගේ දේවල් හැදීම තමයි මේ ක්‍රෝමා කීස් වලින් කරන්නේ. කම්පොසිෂන් කියලා කියන්නේ මේ එක එක ලයිට්ස් පැනොරමික් ෂොට්ස් එනවා අවොයිඩ් කරන්න. පොඩි පොඩි ඒ කියන්නේ ක්ලෝස් අප් වගේ දේවල් මීඩියම් ෂොට් වගේ දේවල් පාවිච්චි කරනවා. එතකොට ඒක තමයි කම්පොසිෂන් කියලා කියන්නේ. ගොඩක් වැදගත් ටෙක්නික් එක. අපි ටයිටල් يعني දැන් අපි ටීවී එක වුණත් නාට්‍යයක් පටන් ගනිද්දී මේ අධ්‍යක්ෂණය මෙයයි නිෂ්පාදකයා මෙයයි කියලා ටෙක්ස්ට් වලින් තමයි කියන්නේ. එතකොට ගොඩක් ටෙක්ස්ට් කියන එක ගොඩක් වැදගත්. එතකොට ඒවල ඒකේ අපි වීඩියෝ හදද්දී ඒකේ ෆොන්ට් එක ඊටසේ ඒකේ ඒ ටෙක්ස්ට් මේ ටෙක්ස්ට් එකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක මේ ගැන ගොඩක් يعني ඒවල කලර්ස් ගැන ගොඩක් මේව කරන්න ඕනේ. එතකොට මේ කලර්ස් ගත්තොත් ගොඩක් හොට් يعني රෙඩ් මැජෙන්ඩා වගේ කලර්ස් යූස් කරන්න යා නිකන් ලයිට් කලර්ස් තමයි යූස් කරන්න. ඒ කියන්නේ කූල් කලර්ස් තමයි යූස් කරන්න. ඒ කියන්නේ නිල් පාට කොළ පාට වගේ දේවල්. ලීනියර් එඩිටින් එකයි නන් ලීනියර් එඩිටින් කියලා එකක් තියෙනවා. ඒ ලීනියර් එඩිටින් ගත්තේ ඉස්සර ගොඩක් ටෙක්නොලොජි අඩු කාලේ
එතකොට ඉස්සර මේ වීඩියෝයක් කරද්දි ටේප් එකක් තමයි යූස් වෙන්නේ. එතකොට ලීනිය ගතියක් තියෙනවා. يعني ඒ ටේප් එකට අදාළ ඒ පස්සට ගිහිල්ලා එතන තමයි එඩිට් කරන්නේ. උදාහරණයක් ගත්තොත් දැන් අපි විනාඩි 30ක වීඩියෝ දර්ශනය කියලා කිව්වා. එතකොට තප්පර විනාඩි 20ේදී අපිට මොකක් හරි එකක් එඩිට් කරන්න ඕන. අපි විනාඩි 30 ඉඳන් විනාඩි 20ට ගිහිල්ලා එතනින් පස් තමයි එඩිට් කරන්න ඕනේ. එතකොට ඒක තමයි ලීනිය කියලා කියන්නේ. මේ ගොඩාක් ටයිම් කන්සියුමින් මෙතඩ් එකක්. නමුත් ඩිජිටල් වීඩියෝ නැත්තම් කම්පියුටරේට කම්පියුටර් ආගමනයත් එක්ක මේක වෙනස් වෙනවා. එතකොට ඕනම තැනකින් ඕනම මේකකින් අපිට වෙනස් කරන්න පුළුවන්. එතකොට ලොකු ෆ්ලෙක්සිබිලිටියක් තියෙනවා. එතකොට ඒවා පාවිච්චි කරනන්නේ එක සොෆ්ට්වෙයාර්ස් වලින් අපිට පුළුවන් කරන්න. Adobe Premiere වගේ දේවල් ඉස්සර තිබ්බ movie maker, Windows movie maker කියලා, ඊට පස්සේ DVD maker කියලා එකක් තිබ්බා. අන්න ඒ වගේ සොෆ්ට්වෙයාර්ස් වලින් අපිට පුළුවන් මේක එඩිට් කරන්න. එතකොට ගොඩක් ටයිම් කන්සියුම් අඩු එකක් තමයි එන්නේ. දැන් මේවට නිකන් උදාහරණයක් ගත්තොත් අපි ලීනියර් එඩිටින් කියන්නේ නිකන් කැසට් එකක් වගේ. එතකොට ඉස්සර කැසට් එකක් රිවර්ස් කරලා ආපහු ෆෝවර්ඩ් කරලා අපිට ගොඩාක් ටයිම් එකක් යනවා මේ සින්දුව ප්ලේ කරන්න. නමුත් DVD, VCD වගේ වල මේ නිකන් නොන් ලීනියර් එක තමයි තියෙන්නේ. එතකොට බටන් එකක් ප්‍රෙස් කර ගමන් ඒ නියමිත තැන්ට ඇවිල්ලා ප්ලේ වෙනවා. එතකොට ගොඩාක් කාලය තුනන. අන්න ඒ වගේ දෙයක් උදාහරණ ගන්න. ඒක එඩිටින් සම්බන්ධයක් නෙමෙයි, නිකන් අර ලීනිය නම් ලීනිය කියන එක අදහස ගන්න තමයි. එතකොට Adobe Premiere, Apple's Final Cut, Avid's Media Composer වගේ දේවල් මේ නන් ලීනිය සොෆ්ට්වෙයාර්ස් වලට ගන්න පුළුවන්. එතකොට වීඩියෝ එඩිටින් වලින් බේසික් එඩිටින් මෝඩ්ස් දෙකක් තියෙනවා. එකක් තමයි ස්ටෝරි බෝඩ් කියන එක, අනිත් එක ටයිම් ලයින් කියන එක. ස්ටෝරි බෝඩ් වල කරන්නේ බේසික් එකක් හදනවා. ඉස්සර මූවි මේකේ ඔක තිබ්බා ස්ටෝරි බෝඩ් කියන එක, ටයිම් ලයින් කියන එක. එතකොට ස්ටෝරි බෝඩ්ෙන් ගන්න අපි වීඩියෝ පහක් දාන්න ඕන කියලා. එතකොට මේ වගේ වීඩියෝ හත, මේකද මම මෙතන වීඩියෝ හතරක් 1 2 3 4 කියලා පිළිවෙලට දාලා ඒක අතරට ඕන නම් වීඩියෝ ට්‍රාන්සිෂන් එකක් ඕන නම් දාන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට දාලා අපිට හදන්න පුළුවන්. ඊට පස්සේ ටයිම් ලයින් එකක්. ටයිම් ලයින් කියන්නේ මීටත් වඩා ටිකක් ඇඩ්වාන්ස් විදිහට එඩිට් කරන්න පුළුවන් එකක්. මේක පුළුවන් සරලව ඕන කෙනෙක්ට මේ ස්ටෝරි බෝඩ් හරහා, ස්ටෝරි බෝඩ් බේසික් එඩිටින් සිස්ටම් එක හරහා කරන්න සාමාන්‍ය එකක් හදන්න පුළුවන්. අපි දැන් ස්ලයිඩ් ෂෝ එකක් හදන්න මේ ස්ටෝරි බෝඩින් කියන සිස්ටම් එකෙන් පුළුවන්. නමුත් ඊටත් වඩා ගොඩක් සංකීර්ණ තැන්වල, ගොඩක් සංකීර්ණ මේ ඉෆෙක්ට් ටයිටල්ස්, ගොඩක් බෑග්ග්‍රවුන්ඩ් ඔඩියෝස් වගේ දාන්න ඕන තැන්වලදී අපි යූස් කරන්නේ ටයිම් ලයින් කියන එක. ටයිම් ලයින් එකද ඕන තප්පර ගාන දශම ගානකට වුණත් චේන්ජස් කරන්න පුළුවන්. දැන් මේකෙදි එහෙම බෑ. මේක වීඩියෝ වයිස් තමයි. يعني මේ වීඩියෝ පස්සේ මේ වීඩියෝ, මේ වීඩියෝ පස්සේ මේ වීඩියෝ. වීඩියෝ පවා කපන්න බෑ. නමුත් මේකේ වීඩියෝ, මේකේ වීඩියෝ ඕන එකක් චේන්ජ් කරන්න, එහා මෙහා කරන්න, කපන්න, කොටන්න ඕන එකක් පුළුවන් මේ ටයිම් ලයින් කියන එකෙන්. එතකොට අපි කතා කරනවා බේසික් වීඩියෝ ඉෆෙක්ට් ගැන. බේසික් වීඩියෝ ඉෆෙක්ට් කියලා කියන්නේ දැන් වීඩියෝ ට්‍රාන්ස්ෆෝමේෂන්. වීඩියෝ ට්‍රාන්ස්ෆෝමේෂන් කියන්නේ එක වීඩියෝක් අපිට පුළුවන් ස්කේල් කරන්න, يعني සයිස් එක වෙනස් කරන්න, රොටේට් කරන්න, ක්‍රොප් කරන්න, අන්න ඒ වගේ දේවල්. ඊට පස්සේ ප්ලේයින් ස්පීඩ් එක ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් අපිට දුවන දර්ශනයක් වුණත් හිමින් ස්ලෝ මෝෂන් වෙන විදිහට අපිට හදාන්න පුළුවන් ප්ලේයින් ස්පීඩ් එක අඩු වැඩි කරලා. සීක්වෙන්ස් එඩිටින් කියන්නේ ක්ලිප් ස්ප්ලිටින්. ඒ කියන්නේ ක්ලිප් එකක් ස්ප්ලිට් කරන්න පුළුවන්. ඒක දැන් ඉමේජස්, ඒ කියන්නේ එක වීඩියෝයක් වීඩියෝ දෙයක් විදිහට අපිට කඩන්න පුළුවන්. එතකොට ඒ වීඩියෝ දෙයක් විදිහට කඩන්නේ අපිට එඩිට් කරන්න ඕනලාට, කියන්නේ අපිට අවශ්‍ය නැති කොටසක් දැම්මොත් ඒ කොටස අපිට ස්ප්ලිට් කරලා අයින් කරන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය කොටස් දෙකක් අපිට මර්ජ් කරන්න පුළුවන්. يعني එකතු කරලා දාන්න පුළුවන්. ට්‍රිමින් කියන්නේ ස්ප්ලිට් වගේ දෙයක්. ඊට පස්සේ වීඩියෝ එන්හාන්ස්මන්ට් කියලා කියන්නේ කලර් කරෙක්ෂන්. අපි කලර්ස් හදන්න පුළුවන්. මේ කලර් කියන්නේ
රතු ගති වැඩි කරන්න, නිල් ගති වැඩි කරන්න. දැන් උදාහරණයක් ගත්තොත් රෑට මගේ දර්ශනයක් ගත්තොත් දැන් රෑ දර්ශන ගන්නේ දවල් ගන්නේ, දවල් අරගෙන ඒක නිල් පාට වැඩි කරලා ගන්නවා. එතකොට මොකද වෙන්නේ? කලර් කරෙක්ෂන් වලින් ඒ කියන්නේ නිල් පාට වැඩි කරාම අපිට රෑ ගතියක් එනවා. අන්න එක තමයි වෙන්නේ. දෙවන එක තමයි බ්‍රයිට්නස් කන්ට්‍රාස්ට් එක. කියන්නේ ගොඩක් අඳුරු වගේ වල අපිට පුළුවන් මේ වීඩියෝ එන්හාන්ස්මන්ට් වල බ්‍රයිට්නස් වෙනස් කිරීමෙන්, කන්ට්‍රාස්ට් එක වෙනස් කිරීමෙන් අපිට පැහැදිලි ලස්සන වීඩියෝ ගන්න පුළුවන්. ස්ටැබිලයිසේෂන් කියන්නේ ගොඩක් සමහර වීඩියෝස් ගැස්සෙන වැඩි, ඒකින්ද ස්ටැබිලයිසේෂන් වලින් පුළුවන් ඒ ගැස්සීම අඩු කරලා හොඳ වීඩියෝ ලබා ගන්න. කීන් කියන්නේ ක්‍රොමා කී, ඒවා ලුමා කී, අල්ට්‍රා කී කියලා කියන්නේ අර කොළපාට බැක්ග්‍රවුන්ඩ් එකෙන් දෙන එක. ඒක ක්‍රොමා කී කරාම, ඒ කියන්නේ කොළපාට ක්‍රොමා කී කරාම අපිට ඕන බැක්ග්‍රවුන්ඩ් එකක් අපිට එතනින් දාන්න පුළුවන්. අර මියුසික් වීඩියෝ එකේ ටයිටලින් කියන්නේ ඒ අතරමඟදී ටෙක්ස්ට් දාන එක. උදාහරණයක් ගත්තොත් අපි මියුසික් වීඩියෝ ගත්තොත් මේක තමයි, මෙයා තමයි සිංගර්, මෙයා තමයි වීඩියෝ කම්පෝසර්, අනේ වගේ මියුසික් ඩිරෙක්ටර්, මේ වීඩියෝ ඩිරෙක්ටර්, අනේ වගේ දේවල් දාන්නේ මේ ටයිටලින් කියන එකේ.